Good morning. අද මං නැගිට්ටේ දැන් වෙලාව කීයද දන්නවද? 8යි ගානක්. අපේ සුදු පුතත් තාම නිදි. අපේ සුදු පුතා මට මෙච්චර වෙලා නිදා ගන්න දුන්නමයි. දැන් වෙලාව 8යි ගානක්. තාම සුදු පුතා නිදි. මං නම් ඇහැරුණා හොඳටම වැහැලා. මං දැන් ඇහැරුණෙත් මොකද දන්නවද? අපේ ඇන්ටි ඇවිල්ලා බෙල් වෙලා. බෙල් එක ගහන සද්දෙ තමයි මං ඇහැරුණේ. නැත්තම් මං ඒත් දන්නේ නෑ. මං ඒත් නිදි. මේ හොඳටම වැහැලා. මේ පුදුම වැස්සක් මාර විදියට වැහැලා නේ. මේ ඇත්තට නින්ද ගියා. එන කාලෙකින් මං බලනවා අපේ ඇන්ටි ඇයි ඇවිල්ලා මේ පාන්දර බෙල් ගහන්නේ කියලා මං මේ හිතාගෙන නැගිට්ටේ. නැගිටලා හරි ඇයි කට්ට කරුවලයි. බලද්දි පාන්දර නෙමෙයි 9ටත් ළඟයි. මරු අම්මනේ. දැන් නැගිට්ටේ. බබා නම් තාම නිදි. මං හිතන්නේ වහලා ඒ ඒසි එකක් දාලා හොඳට නින්ද ගියා. ඇත්තට අනේ..